සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා අපේ YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ PHP පාඩම් මාලාවේ ඊළඟ පාඩම PHP functions ගැන. හරි. අපි යමු පාඩමට. PHP functions වර්ග දෙකක් තියෙනවා. PHP built-in function සහ PHP user defined function කියලා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ PHP user defined function ගැන. අපි වෙන දවසක කතා කරමු PHP built-in function ගැන. හරි. මම මේ ෆයිල් එක සේව් කරගන්නම් ඉස්සෙල්ලාම මොකද හදන්න කලින් මේක සේව් කරන්න ඕනි කොහෙද කියලා ඕගොල්ලෝ දැන් දන්නවා මගේ වීඩියෝස් එක්ක දිගටම සම්බන්ධ වෙලා ඉන්න අය නම් ඕගොල්ලෝ C එකේ WAMP server වල web directory සේව් කරන්න ඕනි කියන එක ඕගොල්ලෝ දන්නවා මේ පිළිබඳව වැටහීමක් නැති අය ඉන්නවා නම් අපේ කලින් වීඩියෝස් ටික බලන්න මම මේක සේව් කරන්නම් functions කියලා file extension එක .php කියලා දෙන්න ඕනි කියලා ඕගොල්ලෝ දැන් දන්නවා හරි PHP tag එකක් පටන් ගන්න විදිහ පිළිබඳවත් ඔයගොල්ලන්ට දැන් අවබෝධයක් තියෙනවා හරි PHP function එකක් පටන් ගන්නකොට අපි විශේෂ keyword එකක් පාවිච්චි කරනවා ඒක තමයි function කියන keyword එක function කියන keyword එක type කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ sublime text editor එකේ නම් ලස්සනට italic වෙලා එනවා ඒක ඊට පස්සේ function කියන keyword එක දීලා අපේ function එකට අපි නමක් දෙන්න ඕනි. මම නමක් දෙන්නම් get print කියලා. ඊට පස්සේ වරහන් දෙකක් තියෙන්න ඕනි. මම කියලා දෙන්නම් මේ වරහන් දෙකට හේතුව ඊට පස්සේ සංගල වරහන් දෙකක් දාන්න ඕනි. මෙන්න මේක තමයි function එකක් ලියන විදිහ. PHP වල function එකක් ලියන නීතිය මේක. හරි. මම මේක ගැන පැහැදිලි කරලා දෙන්නම් දැන්. function කියන්නේ keyword එකක්. ඒ කියන්නේ අපි function එකක් හදනවා නම් අනිවාර්යයෙන්ම ඒ function එකේ නමට ඉස්සරහින් function කියලා ලියන්න. ඊට පස්සේ මේ get print කියලා කියන්නේ මේ function එකේ නම. ඕනිම දෙයකට නමක් තියෙන්න එපා. අපි variable ගැන කතා කරනකොට variable වලටත් නමක් තිබුණා. ඒ වගේමයි function එකකට නමක් තියෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම වරහන් දෙකක් දානවා. මේ වරහන් දෙකට හේතුව තමයි අපිට මේ function එකට පිටින් මොනවා හරි ගන්න ඕනි නම් ඔයගොල්ලන්ට මේක ඉස්සරහට කරගෙන යනකොට තේරෙයි ෆන්ක්ෂන් එකට පිටින් මොනවා හරි ගන්න ඕනි නම් මේ වරහන් දෙක ඇතුලේ තමයි අපි ඒක දාගන්නේ. දැනට මට මේ ෆන්ක්ෂන් එකට පිටින් මොකුත් ඕනි නැති හින්දා මම වරහන් දෙකට ඇතුලේ මොකුත් දාන්නේ නැහැ. ඊට පස්සේ මේ ෆන්ක්ෂන් එකට අදාළව මොකක් හරි කෝඩ් එකක් තියෙනවනේ. get print කියන ෆන්ක්ෂන් එකට අදාළව තියෙන කෝඩ් එක අපි ලියන්න ඕනේ මෙන්න මේ සංගර වරහන් දෙක ඇතුලේ. කියන්නේ මේ බ්ලොක් දෙක ඇතුලේ තමයි මේ ෆන්ක්ෂන් එකට අදාළ හැමදේම අපි ලියන්න ඕනේ. හරි මට මේ ෆන්ක්ෂන් එකෙන් වෙන්න ඕනි මොකක් හරි print කරගන්න කියලා හිතන්නකෝ මොකක් හරි print කරගන්න අපි use කරන keyword එක තමයි echo කියන එක use කරලා මම print කරන්නම් take with chalk කියලා හරි PHP functions වල part දෙකයි ඒ කියන්නේ කොටස් දෙකයි එක කොටසක් තමයි PM function එක හදන තැන දැන් ඔන්න අපි function එක හදලා තියෙන්නේ. function එකක් හැදුව පළියට මේක server එකේ run වෙන්නේ නැහැ. අපිට මේකේ server එකේ run කරගන්න ඕනි නම් අපි මේ function එක call කරන්න ඕනේ. එතකොට PHP function එක function declaration සහ function calling කියලා කොටස් දෙකකට බෙදෙනවා. ඒතර අපි දැන් මේ කරලා තියෙන function declaration එක. බලමු function declaration කරාම මොකුත් run වෙනවද කියලා. අපි මේක check කරලා බලමු. මම යන්න local host එකට ගිහිලා local host එක අපි හදපු folder එක PHP tutorials මම WAMP server එක එහෙම install කරගන්න විදිහ කලින් වීඩියෝ වලින් කතා කරා ඒකෙන්ද මේ වීඩියෝ එකේ මම ඒව ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ දැන් අපි හදපු එක තමයි මෙන්න මේ function.php කියන එක හරි මම ඒකට යන්නම් හරිනම් දැන් මේක කරලා තින්නේ ඔයගොල්ලෝ දන්නවා දැන් echo එකක් දුන්නාට පස්සේ print එකක් එන්න ඕනි කිසිම වැරද්දක් error එකක් එන්නෙත් නැහැ. හැබැයි echo කියන එක print වෙන්නෙත් නැහැ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට දැන් තේරෙනවා function එකක් නිකන් හදපු පළියට කිසිම දෙයක් server එකේ run වෙන්නේ නැහැ කියන එක. හරි. දැන් මේක අපි server එකේ run කරගන්න ඕනි නම් function එක call කරන්න ඕනි. කොහොමද function එක call කරන්නේ? function එකේ නමින් කතා කරනවා. get print කියලා. හොඳට මතක තියාගන්න මේ function එක ඇතුලේ නෙමෙයි මේ call කරන්නේ. මේ PHP tag එක ඇතුලේ. මෙන්න මේ සංකල වරහන් දෙකේ බ්ලොක් දෙකෙන් බලන්න get print කියලා
අර වරහන් දෙකක් දාන්න ඕනේ. දාලා ඔන්න දැන් අපි ෆන්ක්ෂන් එකට කෝල් කරා. බලමු දැන් ෆන්ක්ෂන් එකට කෝල් කරාට පස්සේ මේක රන් වෙනවද කියලා. මම රිෆ්‍රෙෂ් කරන්න. මොකක්ද වැරද්ද? බලමු අපි. මොකක්ද වැරද්ද කියලා. මම සේව් කරලා නෑ. සේව් කරමු. සේව් කරන්න නැතුව ගිහලා රන් කරලා තියෙන්නේ. හරි. ඔන්න අපිට print වුණා tech with chop කියලා. හරි. ඔන්න ෆන්ක්ෂන් එකක් කෝල් කරලා ෆන්ක්ෂන් එකක් ඩික්ලෙයාර් කරගත්තා අපි. හරි. දැන් අපි බලමු මෙන්න මේ වරහන් දෙක ඇතුළට මොකක් හරි එකක් දාලා. හරි. මම වෙන ෆන්ක්ෂන් එකක් හදන්නම් ඒකට. අපි හදමු ඉලක්කම් දෙකක් එකතු කරන ෆන්ක්ෂන් එකක්. ෆන්ක්ෂන් මම දෙන්නම් නම summation කියලා. එතකොට අපිට ඉලක්කම් දෙකක් එකතු කරන්න නම් පිටින් ඉලක්කම් දෙකක් ගන්න වෙනවනේ. අන්න එතකොට පිටින් ගන්න ඉලක්කම් දෙක අපි මේකට දාගන්න ඕනේ. අපි ඒ දෙකට නම් දෙකක් දෙන්න ඕනේ. දැන් ෆන්ක්ෂන් එක ඇතුලේදී අපි දන්නේ නැහැනේ මොකද්ද මේ දෙන ඉලක්කම් දෙක කියලා. ඒ හින්දා අපි නම් දෙකක් දාගන්න. නම් දාගන්නේ වේරියබල් වලින්. මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේ කතා කරා වේරියබල් ගැන. ඒතර මම මෙතන num1 num2 කියලා වේරියබල් දෙකක් හදාගන්නවා. num1 num2 කියලා වේරියබල් දෙකක් හදාගන්න. ඊට පස්සේ මට ඕනි මේකෙන් මේ නම්බර්ස් දෙක එකතුවනේ ගන්න. එතකොට මම print කරන්නම්. කෝ හරි. දැන් ඔන්න ෆන්ක්ෂන් එක හැදුවා. දැන් අර ෆන්ක්ෂන් එක කෝල් කරන්න ඕනේ. ෆන්ක්ෂන් එකේ නම summation. හරි. දැන් නිකන් වරහන් දෙකක් දාලා බෑ. දැන් අපි නම්බර් දෙකක් දෙන්න ඕනේ. මොකද මේ num1 num2 කියන එකට ඕගොල්ලෝ මතක තියාගන්න. මෙතන දෙකක් දුන්නොත් අනිවාර්යෙන් මේ මෙන්න මෙතන කෝල් කරන තැනත් නම්බර් දෙකක් හරි. මොනවා හරි දැන් මෙතන නම්බර් දෙකක් නේ අපි දෙන්නේ. ඒ නම්බර් දෙක දෙන්න ඕනේ. දැන් මම දෙන්නම් 10යි 20යි කියලා. හරි. දැන් බලමු අපිට 10යි 20යි එකතුව මේකේ print වෙනවද කියලා. මම තව දෙයක් කරන්නම් මෙතන line එක break එකක් දෙන්න. මොකද නැත්නම් පැහැදිලි නැති වෙන හින්දා. හරි. මම refresh කරනවා. ඔන්න අපිට අර 10යි 20 එකතුව 30 කියලා දුන්නා. හරි. දැන් ඔයගොල්ලන්ට හිතෙන්නේ නැති මොකටද මේ ෆන්ක්ෂන් මේක නිකම්ම 1 10 20 කියලා දෙන්න තිබුණානේ කියලා. හරි. අපි මේ කරන්නේ පොඩි කෝඩින් එකක්. හිතන්නකො ලොකු කෝඩින් එකක් යනකොට ඕගොල්ලන්ට මේ වගේ නම්බර් දෙකේව එකතු කරන්න 100ක් 200ක් විතර එනවා. එතකොට මේ එකෝ num1 num2 ඒක හැම තැනම ඒ කියන්නේ 100 පාරක් ලියන්න වෙනවනේ. හැබැයි ඕගොල්ලන්ට මේ පොඩි ෆන්ක්ෂන් එකක් හදාගත්ත පස්සේ මේ එකතු කරන එක ගැන විතරක් නෙමෙයි. තව ಗುಣ කරන අඩු කරන හැමදේම ගැන අපි කල්පනා කරොත් මෙන්න මේ ලොකු කෝඩ් එකක් හැමතැනම යෙදෙන ලොකු කෝඩ් එකක් ෆන්ක්ෂන් එකක් විදිහට යොදාගත්තොත් අපිට අපේ කෝඩ් එක සරල සහ පැහැදිලි කරගන්න පුළුවන්. මේක තමයි ෆන්ක්ෂන් එකක තියෙන වටිනාකම. හරි. එතකොට තව අපිට කතා කරන්න තියෙනවා ඉස්සරහට. දැන් අද අපි කතා කරපු පාඩමත් එක්ක අපිට ඉස්සරහට කතා කරන්න තියෙනවා. අර මම කලින් වීඩියෝ එකේදී කිව්වා global variable සහ local variable ගැන. ඒක ගැන අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. ඒ වගේම PHP built-in function. built-in function විශාල සංඛ්‍යාවක් තියෙනවා. 1000ක් විතර තියෙනවා. එතකොට ඒ ටික ගැනත් අපි ඒ කියන්නේ ප්‍රධාන වශයෙන් පාවිච්චි වෙන built-in function ටික ගැනත් කතා කරමු. ඉස්සරහ වීඩියෝස් වලදී. ඊට පස්සේ අපි තව කතා කරමු කොහොමද login system එකක් හදන්නේ PHP use කරලා data type ටික PHP වල තව ගොඩාක් දේවල් තියෙනවා කතා කරන්න. හරි. අද කතා කරපු එකේ summary එකක් ගැන මම කියන්නම්. අපි අද කතා කරා PHP functions ගැන. ඊට පස්සේ අපි PHP functions වර්ග දෙක built-in functions සහ user defined functions ගැන කිව්වා. ඊට පස්සේ අපි අද කතා කරේ user defined function ගැන. ඊට පස්සේ අපි user defined function වලින් function එක declare කරා, function එක call කරා, function parameters. ඒ කියන්නේ අර වරහන් දෙක ඇතුලේ දාන්නේ function parameters ගැන කතා කරා. මේ ටික තමයි අද අපි කතා කරේ. හරි. වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න දැන් ලැබුණා කියලා හිතනවා ඔයගොල්ලන්ට.
දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. අපි subscribe කරන්න. මම දිගටම මේ පාඩම් මාලාව කරගෙන යනවා. එහෙනම් හැමෝටම thank you.